සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම සාදරයෙන් පිළිගන්නවා මගේ software hacks සිංහල tutorial channel එකට. අද tutorial එකෙන් මම ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මම කරපු පාඩම් මාලාවේ ඊළඟ episode එක. ඔයාලට මතක ඇති මම දෙවෙනි එකේදී කළා මේ පේන ආකාරයෙන් වගුවක් කොහොමද හදාගන්න කියලා, data enter කරන්න කොහොමද. ඊළඟට මම ඔයගලන්ට කියලා දුන්නා මෙතන මේ 6 කියලා. ඒ කියන්නේ superscript එක කොහොමද දාන්න කියන එක. සහ මේ LKR කියන ඒවා දාන්න කොහොමද කියන එක. ඒ videos බැලුවේ නැත්නම් අනිවාර්යෙන්ම ඒ videos ටික බලන්න. මම පහළ description එකේ තේ link එක දාලා තියන්නම්. අද මම ඔයගලන්ට මේකෙදී formulas ගැන තමයි කියන්න බලාපොරොත්තු වෙන්නේ. නමුත් formulas වලත් එකතු කිරීම පමණක් විතරයි මම අද කතා කරන්නේ. මොකද ඒකේ විදි කීපයක් තියෙනවා. හොඳයි අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා. මුලින්ම ඔයගලන්ට මතක ඇති මම මෙතන මේ ගත්ත amount එක කියන්නේ monthly profit එක ගත්ත මම දල වශයෙන් ඒකෙදී total එක ක්‍රම 3කින් ඔයගලන්ට පෙන්නලා දීලා තියෙනවා. පළවෙනි ක්‍රමය 1 by 1 එකතු කරන එක, දෙවෙනි එක ෆෝමියුලා එකක් භාවිතා කරලා, තුන්වෙනි එක කොහොමද අපි ඔටෝ සම් ගන්න කියන එක. මම මේ පළවෙනි එක ගැන කතා කරන්න ගියොත් මේකෙදි කරන්නේ ඔයාගේ මෙතන තියෙන අගයන්. දැන් හිතන්නකෝ මෙතන තියෙන්නේ අගයන් සාමාන්‍යයෙන් 6ක්නේ. එතකොට දැන් හිතන්නකෝ මෙතන අගයන් 10ක් 12ක් 15ක් තියෙනවා කියලා. ඒත් ඔයා එක තමයි මෙහෙම එකතු කරන්න ඕනේ. ඒක තමයි 1 by 1 කියන්නේ. එතකොට ඔයගොල්ලෝ කරන්න ඕනේ ඒ එකතු කරන්න, ඒ කියන්නේ අපි උත්තරේ ගන්න ඕන සෙල් එක. මෙන්න මේ සෙල් එක. ඒක උඩ ක්ලික් කරලා ඔයගොල්ලෝ දාන්න ඕනේ equal ලකුණ, සමාන ලකුණ. ඕනම ෆෝමියුලා එකක් දාන්න කලින්, ඕනම ගණිතමය ගැටලුවක් මේක විසඳන්න කලින් ඔයගොල්ලෝ සමාන ලකුණ අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔයා මේක බලන්න ඕනේ මේක එකින් එක එකතු කරන්නේ. ඒ නිසා මේ සමාන ලකුණ දැම්මයින් පස්සේ ඕගොල්ලෝ එකතු කරන්න ඕන මුල් අගය. ඒ අගය දක්වන සෙල් එක උඩ ක්ලික් කරන්න ඕනේ. මට දැන් ඕනේ මෙන්න මෙතන ඉඳන් මෙතනට එකතු කරන්න. මම ඒ හින්දා මේ 25000 කියන මේ සෙල් එක උඩ ක්ලික් කරනවා. එතකොට එනවා i6 කියලා. ඒ එනවත් එක්ක ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ වටේ highlight වුණා. ඒ කියන්නේ සෙල් එක select වුණා කියලා identify කරගන්න තමයි ඒක highlight වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ keyboard එකේ plus mark එක press කරන්න ඕනේ. ඊට පස්සේ අපිට එකතු කරන්න ඕන දෙවෙනි අගය. ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති ඒක වෙන පාටක් උනේ. ඒක අපේ පහසුවර තියෙන්නේ. මොකද මේ ටික ඔක්කොම highlight වෙන්නේ පාටවල් 5කින් 6කින්. මොකද ඒක අපිට අඳුර ගන්න පහසුවට මෙතන අගයන් select වෙන්නෙත් ඒ වගේ. ඊට පස්සේ නැවත plus mark එක, තුන්වෙනි එක, i plus එක, 4 plus 5 plus 6. 6 වෙනි එකෙන් එහාට අපි ප්ලස් ලකුණක් දාන්නේ නැහැ. මොකද අපේ අවසාන අගය තමයි මේ 6 වෙනි සෙල් එක. අපි ඊට පස්සේ keyboard එකේ enter button එක press කරන්න ඕන. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ ටිකේ එකතුව මෙතනින් ආවා. මම හිතනවා ඒක මම පැහැදිලි ඇති කියලා. මේ ස්ථානෙත් මෙතනම මේ තියෙන සමීකරණය තමයි පෙන්වන්නේ. හොඳයි. අපි දැන් බලමු දෙවෙනි ක්‍රමය. දැන් මේ පළවෙනි ක්‍රමයේදී අපි කලේ එකින් එක එකතු කරන එකනේ. දෙවෙනි ක්‍රමය බැලුවොත් මේ ක්‍රමයේදී අපි මුලින්ම sum කියලා type කරන්න ඕනේ. අර කලින් එක වගේ නෙමෙයි මේකේ sum කියලා type කරන්න ඕනේ. මොකද ෆෝමියුලා එක මාර්ගෙන් යන නිසා. ඊට පස්සේ ඔයගොල්ලෝ වරහණක් open කරන්න ඕනේ. වරහණක් අරින්න ඕනේ මේ වගේ. යටිනුත් පෙන්වන suggestions එකක් මේ විදිහට තමයි ඊළඟට කරන්න ඕනේ කියන එක. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඕගලන්ට අවශ්‍ය පළවෙනි එකතු කරන්න ඕන ස්ථානය ක්ලික් කරන්න ඕනේ. දැන් මට මේ පළවෙනි එක මෙතන, අවසාන එක මෙතනනේ. ඒ නිසා මම පළවෙනි එක උඩ ක්ලික් කරලා mouse point එක අතාරින්නේ නැතුව ඒ ක්ලික් එකේ හැමම තියාගෙන මෙහෙම drag කරගෙන එන්න ඕනේ 6 වෙනි එක දක්වා. ඊට පස්සේ අතාරින්න. එතකොට ඔයාලට පේනවා ඇති සේරම ටික highlight වෙනවා මෙතන. ඊට පස්සේ ඕගොල්ලෝ වරහන වහන්න ඕනේ. වහලා enter button එක keyboard එකේ press කරන්න. ඔයාලට පේනවා ඇති පළවෙනි උත්තරේ දෙවෙනි උත්තරේ සමානයි. ඒ කියන්නේ උත්තර දෙක සමාන වුණාට අපි භාවිතා කරපු ක්‍රම දෙක ඒකෙදි වෙනස්. පළවෙනි එකේදී මෙතන 1 by 1 මෙතනින් පේනවා ඇති 1 by 1 එකතු කරලා, දෙවෙනි එකේදී ෆෝමියුලා එකක් භාවිතා කළා. හැබැයි මේ පළවෙනි ක්‍රමයට වඩා දෙවෙනි ක්‍රමේ කෙටි. පළවෙනි එක අපි එකින් එකට එකතු කළේ. ඒ නිසා ඊට පස්සේ අපි බලමු මේකේ තුන්වෙනි ක්‍රමය. තුන්වෙනි ක්‍රමයේදී auto sum. ඒ කියන්නේ අපිට එකතු කරන්න අවශ්‍ය සෙල් එක. ඒ කියන්නේ මෙන්න මේ සෙල් එක මම ඒක උඩ ක්ලික් කළා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ උඩින් තියෙනවා මෙතන auto sum කියලා එකක්. ඒ auto sum කියන එක press කළයින් පස්සේ ඒගොල්ලෝ මෙන්න මෙතන ඊට උඩ කොටුව highlight කරලා අහන්නේ මොන තැන ඉඳන් මොන තැනටද ඕගොල්ලන්ට එකතු කරන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඒකෙදිත් අර කලින් වගේම පළවෙනි අපිට එකතු කරන්න අවශ්‍ය කොටුව උඩ ක්ලික් කරලා mouse point එක අතාරින්න නැතුව ජූන් මාසෙට වෙනකන් 6 වෙනි මාසෙට වෙනකන් ඇවිල්ලා mouse point එක අතහැරලා ඊට පස්සේ ඕගොල්ලෝ enter කරනවා. ඉතින් මේ ක්‍රම තුනෙන් ඔයාලට පහසු ක්‍රමයක් මේකෙදි භාවිතා කරන්න පුළුවන්. නමුත් මම නම් රෙකමන්ඩ් කරන්නේ මේ අන්තිම ක්‍රමය හෝ දෙවෙනි ක්‍රමෙත් ඕකේ. මොකද මේක එක එකතු කරන්න ගියාම ඕගොල්ලන්ට අගයන් 20ක් 30ක් තිබ්බොත් ඒකත් එකින් එක ඕගොල්ලෝ එකතු කරන්න ඕනේ. ඒක ටිකක් කරදර වැඩක්. අන්තිමට තව දෙයක් කියන්න ඕනේ මට ඉස්සෙල්ලා කියන්න බැරි වුණා.
ඕගොල්ලෝ අර සමාන ලකුණු දාලා sum කියලා type කරනකොට මෙන්න මේ වගේ suggestions ටිකක් එනවා. ඒ ඔයාලගේ Excel අලුත් version එකක් නම් එහෙම එනවා. ඒ දේවල් ගැන මම ඉදිරියේදී කතා කරන්නම්. මම delete කරනවා දැනට ඒක. හොඳයි දැන් මම ඕගොල්ලන්ට ක්‍රම 3ක් කියා දුන්නා. ඊළඟට අපි බලමු තව මම ක්‍රමයක් ඕගොල්ලන්ට කියා දෙනවා. 4 වෙනි ක්‍රමය. ඒකෙදි ඕගොල්ලන්ට අවශ්‍ය කොටුව ඕගොල්ලෝ ක්ලික් කරගෙන ඉන්න ඕනේ මෙන්න මේක. මේ ක්‍රමයේදී ඕගොල්ලෝ භාවිතා කරන්න ඕනේ අර කලින් වගේම ඕගොල්ලෝ සමාන ලකුණු දාලා sum කියලා type කරන්න ඕනේ. sum කියලා type කරලා වරහණක් අරින්න. ඊට පස්සේ පළවෙනි කොටුව, ඒ කියන්නේ අපිට අවශ්‍ය එකතු කරන්න අවශ්‍ය පළවෙනි කොටුව මෙහෙම select කරලා keyboard එකේ shift button එක press කරගෙන ඔයාලට අවශ්‍ය මේ 6 වෙනි අන්තිම එක 6 වෙනි එක මත click කරනවා. මේ ටික ඔක්කොම highlight වෙනවා. ඇත්තටම කලින් කියා දීපු ක්‍රම ඔක්කොම වඩා මේක මම හිතනවා ලේසියි කියලා. මොකද දැන් අර කලින් වගේ මෙතන අගයන් 100ක් තිබ්බොත් එතකොටත් ඕගොල්ලෝ පළවෙනි කොටුව සෙල් එකේ පළවෙනි සෙල් එක ක්ලික් කරලා shift එක press කරගෙන 100 වෙනි කොටුව press කරපු ගමන් මුළු ඔක්කොම highlight වෙනවා එකපාරේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ වරහන වහලා කලින් වගේම enter කරනවා. එකම උත්තරය ආවා. නමුත් මේ ඔක්කොම ක්‍රම වලට වඩා මේ ක්‍රමය ලේසි. දැන් මම ක්‍රම 4ක් කියා දුන්නා. පස්වෙනි ක්‍රමය බලමු. ඒකෙදි කරන්නේ කලින් වගේම සමාන ලකුණ දැම්මා. sum කියලා type කළා. වරහණක් කරියා. දැන් මම ඔයගොල්ලන්ට කලින් එකේදී කියා දුන්නා මේ හැම සෙල් එකකටම අදාළ සෙල් ඇඩ්‍රස් එකක් තියෙනවා. ඒ සෙල් ඇඩ්‍රස් එක බලන්නේ අපි මෙන්න මේ තීරු පේලි විදියට. එතකොට I කියන කොලම් එකේ තුන්වෙනි රෝ එක අන්න ඒ වගේ. දැන් මේකෙදි මේ I කියන කොලම් එකේ මේ පැත්තෙන් බැලුවොත් 16 වෙනි පේලිය. නමුත් මෙතනදී අපි ගන්න මේ අගේ සලකලා බලලා එතකොට වෙන්නේ I කියන කොලම් එකේ 6 වෙනි එක. එතකොට ඔයගොල්ලෝ type කරන්න ඕන keyboard එකේ I 6 කියද්දි ඔයාලට පේනවා ඇති මෙතන මේ කොටුව highlight වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ keyboard එකේ මෙන්න මේ function එක click කරන්න ඕනේ 32. ඊට පස්සේ ඔයගොල්ලෝ type කරන්න ඕනේ අවසාන මේ 6 වෙනි එකේ cell address එක. කියන්නේ I කියන එකේ අපි බැලුවොත් මේ පැත්තට 11. එතකොට I 11. එතකොට ඔයාලට පේනවා ඇති අර කලින් වගේම shift එක ඔබාගෙන කළා වගේම ඒ ටිකම highlight වුණා මේ ක්‍රමෙත් අරහා සමානයි. ඊට පස්සේ ඔයගොල්ලෝ වරහන වැහුවා enter press කළා. සමානම උත්තරය ආවේ. දැන් ඔයාලට පේනවා ඇති මේ ක්‍රමයේදී අපි type කරපු එක කලේ මම තව ක්‍රමයක් කියා දෙන්නම්. ඒ කියන්නේ අපේ එතකොට ක්‍රම වෙනවා ඔක්කොම 6ක්. මේක අලුත් ක්‍රමෙත් එක්ක ඒකෙදී ඕගොල්ලෝ කරන්න ඕනේ කලින් වගේම සමාන ලකුණ දැම්මා sum කියලා type කළා වරහණක් ඇරියා. ඊට පස්සේ අපිට එකතු කරන්න අවශ්‍ය first cell එක. ඒ කියන්නේ පළවෙනි කොටුව මත click කරනවා. click කරලා ඉවර වෙලා ඔයගොල්ලෝ keyboard එකේ අර මං කිව්ව function එක දාන්න. මෙන්න මේ 32 දාලා ඉවර වෙලා දැන් අපි කලින් එකේදී මේක type කරපු එක නේකලේ. මේකෙදි click කරනවා. click කළා අන්තිම එක නැවත click කරනවා. එතකොටත් highlight වෙනවර shift එක ඔබාගෙන වගේ. නමුත් අපි කලින් එකේදී කළේ I 6 කියලා type කරලා මේ 32ක් type කළා I 11 කියලා type කළා. මේකෙදි අපි මෙන්න මේක select කරලා පළවෙනි කොටුව කියන I 6 වෙනි කොටුව select කරලා 32 manual type කරලා I 11 කියන එක cell එක select කරනවා. මේ ක්‍රම තමයි ලේසි ක්‍රම තියෙන. ඊට පස්සේ වරහන වහනවා enter. සමාන උත්තරය ආවේ. පළවෙනි ක්‍රමයේ 1 by 1 එකින් එක එකතු කරන එක. දෙවෙනි ක්‍රමයේ ෆෝමියුලා එකක් sum කියන එක අරගෙන එකතු කරන එක. තුන්වෙනි එකේදී auto sum කියන එක auto අරගෙන එකතු කරන එක. ඒ වගේම තව ක්‍රම තුනක් කියා දුන්නා. ඒකෙදී කියා දුන්නා මම ඔයගලන්ට sum කියලා type කරලා first cell එකේ තියෙන cell address එක type කරලා 32 දාලා last cell address එක type කරලා වරහන වහලා enter කළාමත් උත්තරේ එනවා කියලා. ඊට පස්සේ පළවෙනි cell එක select කරලා shift එක click කරගෙන 6 වෙනි ඒ කියන්නේ අන්තිම cell එක select කළායින් පස්සේ ඒ ටික highlight වෙනවා කියලා කිව්වා. ඊට පස්සේ sum කියලා type කරලා පළවෙනි cell එක අපි select කරලා අපි 32 දාලා අන්තිම cell එකත් select කළොත් එකතු වෙනවා කියලා මං කිව්වා. ඔය වගේ ක්‍රම 6ක් කියා දුන්නා. ඉතින් මම මේ පාඩමේ මෙච්චර එකතු කිරීම පමණයි මම මේකෙදි කියා දෙන්නේ. අනිත් functions ගැන මං ඉදිරියේදී කතා කරනවා. මේ ක්‍රම හැම එකකටම අපිට එකතු කිරීම කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ඔයාලට ලේසි කියලා හිතෙන ක්‍රමයක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් තීරුවේ දාන්න. ඒ වගේම ඔයාලට මේක වැදගත් වුණා කියලා හිතනවා නම් ඔයගොල්ලෝ තව කෙනෙක් එක්ක share කරන්න අමතක කරගන්න එපා. ඒ වගේම මගේ මේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එහෙනම් නැවතත් අපි වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාටම සුබ දවසක්.